ආයුබෝවන් සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ටෙක් චැනල් ශ්‍රී අද අරගෙන ආවේ බොහෝ දෙනා කතා කරන ඒ වගේම ෂෙයා කරන ස්නැප්ෂොට් එකක් ගැනයි. කිහිප දෙනෙක් මගෙන් මේ මොකක්ද අපිට මේ වගේ ස්නැප්ෂොට් ඇවිල්ලා නැහැනේ කියලා අහපු අයටත් මේ ගැන දන්නේ නැති අයටත් දැනගන්න මේ වීඩියෝ එක අරගෙන ආවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි දෙයක් මතක් කරන්නම්. මේ වගේ වීඩියෝ ගොඩක් මම මගේ channel එකේ මම අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයාලට වැදගත් වෙන වීඩියෝ එකක් ඒ අතර තියෙන්න පුළුවන්. ඒ වගේම ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා සහයෝගයක් දෙන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරලා all කියන එකත් click කරලා තියාගත්තොත් මම අප්ලෝඩ් කරන වීඩියෝ කාටත් කලින් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. ඉතින් අපි යමු වීඩියෝ එකට. මුලින්ම මේ ස්ක්‍රීන්ෂොට් එහෙම නැත්නම් ස්නැප්ෂොට් මොනවද කියලා බලමු. මේ වගේ ස්ක්‍රීන්ෂොට් තමයි මේ දවස්වල ෂෙයා වෙන්නේ. ඉතින් මේ ස්නැප්ෂොට් අපිට එන්නේ YouTube platform එකෙන් email එකක් විදියට. ඔයාගේ channel එකට අදාළ email එක open කරලා බලන්න මේ විදිහේ email එකක් ඔයාලටත් ඇවිල්ලා තියෙයි. ඉතින් මේ වගේ email එකක් තමයි මට ඇවිල්ලා තියෙන්නේ. මම මේක open කරන්නම්. Tech Channel 3, your 2021 year in review is here. ඉතින් මෙන්න මේ විදිහේ ස්නැප්ෂොට් එකක් තමයි මට ඇවිල්ලා තියෙන්නේ 2021 Tech Channel 3. Cheers to having such loving fans. It's time to celebrate all of your hard work and the community you have built. Your 2021 snapshot මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. මගේ watch time minutes පෙන්නනවා මේ අවුරුද්ද ඇතුළත 188.4k. ඒ වගේම total views පෙන්නනවා 77.9k. ඉතින් මෙන්න මේ වීඩියෝ එක තමයි මගේ වැඩිපුරම views ඇවිල්ලා තියෙන වීඩියෝ එක මේ අවුරුද්ද ඇතුළත. ඒ වගේම ඊළඟ snapshot එකෙන් කියනවා you are connecting with fans. මෙන්න මේ විදිහට your top countries for channel views. මගේ channel එකේ වීඩියෝ වැඩිපුරම බලන්නේ ශ්‍රී ලංකා, ඉන්දියා සහ ඊශ්‍රායල් කියන රටවල් වලින්. ඊට පස්සේ comments review තියෙනවා 5195ක්. ඉතින් සෙප්තැම්බර් මාසේ තමයි වැඩිපුරම මගේ වීඩියෝ බලලා තියෙන මාසය වෙන්නේ. ඊට පස්සේ thank you fans for #my year on YouTube. ඉතින් මෙන්න මේගොල්ලන් මට මගේ ෆෑන්ස්ලට තෑන්ක්ස් කරලා මෙන්න මේ පෝස්ට් එකක් එවලා තියෙනවා ස්නැප්ෂොට් එකක්. ඉතින් මේක මට ෂෙයා කරන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම thank you for 4862 likes. ඊට පස්සේ මට තියෙනවා 5195 comments and your support this year Tech Channel 3. ඉතින් මෙන්න මේ විදිහට thank you කියලා ලියලා තියෙනවා. මේ post එක මගේ fans-ලට මට share කරන්න පුළුවන්. මේක ඇවිල්ලා තියෙන්නේ YouTube එකේ. ඊට පස්සේ මෙතනින් create a short මෙතනින් මට short එකක් ගන්න පුළුවන් create කරලා මම ඒක ගන්නෙ නැහැ. lifetime highlights තියෙනවා මෙන්න මේ විදිහට. since your first upload 1446ක් තියෙනවා. ඊට පස්සේ lifetime likes තියෙනවා 10.8k. ඊට පස්සේ lifetime comments තියෙනවා 15.4k. ඉතින් මෙතන was this email helpful කියලා තියෙනවා. අපිට කැමති එකක් මෙතනින් දෙන්න පුළුවන්. දීලා අපේ reactive එක දෙන්න පුළුවන් YouTube එකට. ඉතින් මෙන්න මේ විදිහේ post තමයි ඔයාලට එන්නේ email එකක් විදියට. YouTube එකෙන් තමයි අපිට මේ වගේ post එවන්නේ. ඉතින් මේ ස්නැප්ෂොට් ඔයාලට ස්ක්‍රීන්ෂොට් ගන්න ෆෝන් එකෙන් නම් ඔයාලා හැමෝම දන්නවා. ඒ වගේම පරිගණකයෙන් Windows නම් use කරන්නේ Windows Shift එකත් එක්ක press කරලා මෙන්න මේ විදියට crop කරලා ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් snipping tool එක use කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කැමති විදියට මේවා share කරන්න පුළුවන්. ඔයාගේ media හරහා community tab එක හරහා share කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක ගොඩක් වටිනවා. වසරක් පුරාවට අපේ channel එකේ තත්ත්වය ගැන අපිට දැනගන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕනේ මේ email එක හැමෝටම එන්නේ නැහැ. YouTube branded account වලට විතරයි මේ email එක ලැබෙන්නේ. ඉතින් තාමත් ඔයාගේ channel එක branded account එකක් නෙමෙයි නම් brand account එකක් කරගන්න විදිය ගැන මම මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට ඒ වීඩියෝ එකත් මේ ඉහළ දැක්කන කාඩ් එකෙන් බලා ගන්න පුළුවන්.
ඉතින් මම හිතනවා මේ වීඩියෝ ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දෙන්න, තව අයට බලන්න ෂෙයා කරන්න, ඒ වගේම ඔයාගේ වැදගත් අදහස් කමෙන්ට් කරන්න කියලා ඉල්ලීමක් කරනවා. ඉතින් අලුත් දේවල් දැනගන්න, අලුත් දේවල් අරගෙන එන ටෙක් channel 3 එක රැඳිලා ඉන්න හැමදාමත් ඔයාලා හැමෝටම තාක්ෂණයෙන් දැනුමින් පිරුණු ලස්සන හෙට දවසක්.